ගෙනල්ලා තියෙනවා ලෝම ලෝ බජට් මොනිටර්ස් 10ක වීඩියෝ එක. ඉතින් අපි මේ වීඩියෝ එකේදී මුලින්ම තෝරගෙන තියෙන්නේ රුපියල් 19000කට මිලදී ගන්න පුළුවන් මෙන්න මේ Dell monitor එක. මේක 19 inch monitor එකක්. ඉතින් හොඳ build quality එකක් තියෙනවා. ඒ වගේම 120ක refresh rate එකකුත් තියෙනවා. 1366x768 resolution එකෙන් මේක අපිට බලන්න පුළුවන්. ඒ කියන්නේ 720p වලින්. ඉතින් ඊළඟට ටිකක් high budget monitor එකකට යනවා. ඔයාලට ගැලපෙන්නේ මෙන්න මේ monitor එක. Asus Z229H IKEA monitor එක. ඉතින් මේකෙන් හොඳ Blu-ray එළියක් සමග කියන්නේ ඔයාලගේ ඇස් වලට හානි කරන්නේ නැති විදියට හදලා තියෙන monitor එකක්. හොඳ build quality එකක් තියෙන. ඉතින් මේකට multi display use කරන්න පුළුවන් කියලා කියන frameless design එක හදලා තියෙනවා. blue light filter එකක් තියෙනවා කියලා කියනවා. ඉතින් ඊළඟට අපි තෝරගෙන තියෙනවා Z249 monitor එක. ඉතින් මේක අරකට වඩා ටිකක් ගාණ වැඩි. නමුත් මේක තවත් blue light filter එක තියෙනවා. වගේම 23.7ක් inch monitor එකක්, full HD IPS panel display එකක් තියෙන slim monitor එකක්. ඉතින් supreme monitor එකක් කියන්න ඕනේ. පිටිපස්සේ මේ ආකාරයට තමයි දිස්සෙන්නේ. ඊළඟට ටිකක් high end monitor එකක් වෙනවා. ඔන්න තියෙනවා ටිකක් superior monitor එකක්. ඉතින් මේ monitor එකට HDMI ports 4ක් තියෙනවා, නෙමෙයි 2ක් තියෙනවා. ඒ වගේම මේකේ audio sound card එකක් තියෙනවා. 1920x1080 IPS panel එකක් තියෙනවා. ඉතින් superior design එකක් තියෙන 27 inch full HD monitor එක. මෙන්න මේ ආකාරයට තමයි ports ටික තියෙන්නේ. ඉතින් හොඳ build quality එකක් තියෙන monitor එකක් කියන්න ඕනේ. මොකද හැම තැනකටම වගේ මේක background එකත් එක්ක හරියනවා. මේ වගේ ports ගණනාවක් තියෙනවා. HDMI port දෙකක්, VGA port එකක් යන ආකාර, sound card දෙකකුත් right left විදිහට තියෙනවා. හරි, ඊළඟට අන්න ටිකක් හොඳ monitor එකක්, ඒ කියන්නේ ටිකක් IPS එකටත් වඩා හොඳ monitor එකක් වෙනවා නම් මෙන්න superior monitor එකක් MSI G241 monitor එක. ඉතින් හොඳ build quality එකක් තියෙන superior ඒ හින්දීලගේ support එකක් තියෙන superior monitor එකක් කියන්න ඕනේ. triple monitor සුත් use කරන්න පුළුවන්. මේකෙන් තව දෙකක් live stream කරනවා නම් ඉතින් superior monitor එකක් කියන්න ඕනේ. ආයෙ ටිකක් high budget IPS panel එකක් වෙනවා නම් 144 Hz, ඒ වගේම 23.8ක් inch monitor එකක් වෙනවා නම් මෙන්න superior monitor එකක් gaming වලට. ඉතින් ඊළඟට අපි යනවා ඊට වඩා ටිකක් වැඩි G240. ඉතින් කලින් තෝරාගත්ත G241 monitor එක. දැන් අපි G242 monitor එක තෝරනවා. ඉතින් මේකත් 144ක refresh rate එකක් තියෙන Hz monitor එකක්. ඒ වගේ මේ ආකාරයට තමයි photos එන්නන්න තියෙන IPS panel එකක් තියෙනවා. triple monitor එකක් use කරන්න පුළුවන්. gaming experience එකක් superior එකක් ලබා ගන්න. ඉතින් ඊළඟට අපිට තියෙන ඔන්න ටිකක් ultra wide වගේ monitor එකක් 144 Hz refresh rate එක after image කියලා දාලා තියෙනවා. sRGB colors පෙන්වනවා කියලා දාලා තියෙනවා මෙන්න මේ ආකාරයට. ඉතින් MSI කියන්නේ මකරගේ ලාංඡනයේ තියෙන කම්පැනි. ඉතින් සුපිරිම බඩු හදන කම්පැනි. මෙන්න මේ ආකාරයට. ඉතින් හොඳ build quality එකක් තියෙන ultra wide display එකක් තියෙන සුපිරිම monitor එකක් කියන්න පුළුවන්. curve display එකක් තමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ ටිකක් පොඩ්ඩක් නිකන් රවුම් වෙලා වගේ තියෙනවා. ඉතින් ඊළඟට තියෙනවා esports gaming monitor එක.
271. ඉතින් ඔන්න 27 ඉන්ච් මොනිටරයක් IPS පැනල් එක full screen full HD මොනිටරයක් 144 Hz මොනිටරයක් refresh rate එකක් තියෙන superior මොනිටර් එකක් කියන්න ඕන. ඉතින් ගේමින් වලට පාවිච්චි කරනවා නම් ඒකටත් හොඳ මොනිටර් එකක්. ඉතින් මේකත් ඔයාලට 2K දක්වා මේක යන්න පුළුවන් කලර්ස්. ඉතින් ඊළඟට අන්තිමටම අපි තෝරගෙන තියෙනවා ටිකක් high budget ultra wide monitor එකක්. ඉතින් මේක ගැන කියන්න වචන නැහැ. මොකද මේක තමයි superior monitor එකක් කියන්න ඕනේ. curved display එකක් තියෙනවා. ඒ වගේම 100 Hz refresh rate එකක් තියෙනවා. ultra wide high resolution display එකක්. ඉතින් 1440p හොයන අයට ඔන්න තියෙන. ඒ කියන්නේ 1404 3480 තියෙන resolution හොයනවා. මෙන්න තියෙනවා superior ultra wide monitor එකක්. ඉතින් උපරිමයට යනවා නම් monitors වල මෙන්න තියෙනවා superior monitor එක. ඉතින් මේවා වලට ලංකාවේදී මිලදී ගන්න ලැබෙනවා computer shops. තව ඒ වගේ මේවා විකුණන තැන්වලින්. ඉතින් ultimate gaming finish එකක් තියෙනවා කියලා කියනවා. ඉතින් superior monitor එකක් කියන්න ඕනේ gaming වලට හැම දෙයකටම video rendering, photo editing, 3D model design ඔය වගේ Photoshop වැඩවලට ඔය වගේ superior monitor එකක් කියන්න ඕනේ. ඉතින් අපි මේ වීඩියෝ එකේ කතා කරන අන්තිම monitor එකක් වෙන්නේ මේක. ඉතින් හොඳම හොඳ build quality එකක් තියෙන monitor එක සහ superior monitor එක කියන්න පුළුවන් මේකට. right. ඉතින් මෙයාගේ තවත් interesting වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් interesting වීඩියෝ එකකින්.